ඔන්න මම යතුරු දානවා. දාලා මෙතන එන්ජින් රන් ඔෆ් එක ඔන් කරලා තියෙන්නේ. බලමු නියුට්‍රල් තියෙන්නේ. සෙස්ටා වටේ නැති රිලේ කාල්ලනවා. මට මෝටරේ වදින්නේ නැහැ. මම හිතන්නේ මේකේ මේ බස් සෙට් එක ගිහින් තියෙන්නේ. බලමු මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. සෙස්ටා මෝටරේ මේ බස් සෙට් එක දාන්න හදන්නේ. බස් සෙට් එක දාන්න නම් මේ මෙන්න මේ මෝටරේ හයි වෙලා තියෙන ඇන දෙක තියෙන මේක ඇතුලේ. ඒ කියන්නේ මේ ක්ලච් හවුසින් එක ගලවන්න ඕන. ක්ලච් හවුසින් එක ගලවනකොට මේ ඔයිල් ටික යනවා මේ බයිසිකලේ. එදිනකොට අපිට අලුතෙන් මාරු කරනවා. මේක දාලා හරියන්නේ නැහැ. දැන් මම මේ බයිසිකලේ පැත්තේ පෙල්ලලා තියෙන්නේ මේ. එතකොට මේ පැත්තේ තියෙන ඔයිල් ටික ඔක්කොම අර පැත්තේ හවුසින් පළුට යනවා. ඒකට මේ යන ටික අපිට ඔක්කොම ගලවලා මේ ඔයිල් මාරු කරන්න නැතුව මේ සෙස්ටා මෝටරේ බස් සෙට් එක දාගන්න පුළුවන් අපිට. මේ එහෙම තමයි කරන්න දැන් බලමු කොහොමද කරන්න කියලා. අපට ඕන මේක තමයි බස් සෙට් එක. වැරක් බ්‍රෑන්ඩ් එකක තියෙන්නේ. මේ ක්ලච් හවුසින් පතින් එක. මට මෙන්න මේ හවුසින් එකේ මෙන්න මේ අටේ වෙන ගලවන්න මේ අඩුව දාගන්න බෑ. කියන්නේ මම මේ පොට්‍රස් එක ගලවනවා. ඔක්කොම ගලවලා ඉවරයි.
ගානට තද කරගන්න අතේ ගානට ඊළඟට කොට්ට දාන්න. මට පොඩි වැරදීමක් වුණා. මම මේ ඇන්ටික ඔක්කොම තද කරගෙන ගියා. මට මේ ක්ලච් එක කියන දේ තද කරන්න බැරුණා. ඒකද මම ආයි කරවලා ඒක හයි කරන්න හදන්නේ.